සුබ උදෑසනක්. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ part 1 වලට is the mind a Godelian machine course එකේ. දැන් මේකේ මෙම part 1 එකේ introduction, neurons, brain and AI networks. මේකෙන් අපි මේ part එකෙන් අපි බලාපොරොත්තු වෙනවා neuron එකක් කියන්නේ මොකද්ද? මේ neurons වලින් කොහොමද brain එකේ නැත්තම් මොළය හැදිලා තියෙන හැටි. ඊට පස්සේ අපි මේ මොළය අපි compare කරනවා artificial intelligence network එකක් එක්ක සමානත්වයක් තියනවාද මොනවද ඒ සමානත්වය කියන එක. ඉතින් මේ කැම්පේනේ දැන් මේ මොළය ඒවත් brain එක කොටස් වලට බෙදිලා මේ මැෂිමක් වගේ වැඩ කරන බව තේරුම් ගන්න ඔබට තේරුම් යයි කියලා මම හිතනවා. දැන් මම මුලින්ම මෙතන මේ කියවන්න introduction. Mental functions such as speaking, writing, object recognition, planning, long-term and short-term memory are due to following functions in the brain: neuronal activities, neurotransmitters, hormones, electrochemical processes, functions in other areas of the body such as immune system, processes in the gut or the stomach, etc. Then මේකෙන් කියන්නේ දැන් අපි කරන වැඩ speaking, writing, ඇවිදීම, සිතීම, කල්පනා කිරීම මේවා කරන්නේ functions in the brain, due to functions in the brain. Then neuronal activities. Neuron එකක් කියන්නේ මොළයේ සෛලයක්. මොළයේ brain cells are known as neurons. මොළයේ සෛල වලට තමයි neuron එකක් කියන්නේ. මේ neuron එකක තියෙන inputs. මේ inputs තියෙනවා. මේ electric signal එකක් එනවා මෙතනින්. ඊට පස්සේ electric signal එක යනවා output වෙලා යනවා. දැන් මේ signal එක මෙතනින් යන signal එක මේ එන හැම signal එකකම function එක. කියන්නේ මේ එන signal යම් කිසි function එකක් මගින් එක signal එකක් බවට පරිවර්තනය කරනවා. හරි. දැන් ඊට පස්සේ මේ signal එක ගිහලා ඊට පස්සේ output වෙනවා යම් කිසි ක්‍රමයකින්. ඒ කියන්නේ ක්‍රමයට අපි කියමු function එකකින් මේක මේ ඊළඟ cell එකට output වෙනවා. දැන් මේ මෙතනදී processing වෙනවද කියන එක ප්‍රශ්නයක්. මම දන්න හැටියට මෙතනදී processing වෙන්නේ නැහැ. මේ එන input නම් කිසි ක්‍රමයකින් අපි කියමු යම් කිසි function එකක් මාර්ගයෙන් output එක බවට පත් වෙනවා. මේ එන input සහ output එක අතර තියෙන වෙනස තමයි අපි කියන්නේ processing කියලා. ඒක තමයි processing. හරි. දැන් ඊළඟ page එකට යමු. දැන් අපි මේ තියෙන්නේ මොළයක්. දැන් මොළයේ තියෙනවා එක කොටස්. දැන් උදාහරණයකට මේ තියෙන්නේ cerebellum. cerebellum එක කරන්නේ ඇවිදීම. motor functions. ඒ කියන්නේ හිතන්නේ නැතුව කරන දේවල් තමයි මේ අපි ඇවිදිනකොට අපේ muscle movement පාලනය කරන්නේ මේකේ. ඊළඟට මෙතන තියෙනවා brain stem එක. brain stem එකෙන් කරන්නේ හදවත පාලනය කිරීම. ඊට පස්සේ මේ temporal lobe, auditory areas, motor functions මේ එක functions කරන කොටස් මේ මොළේ තියෙනවා. ඉතින් මේක හරියට මේ කම්පියුටර් එකක් වගේ තමයි. කම්පියුටර් එකේ තියෙනවා algorithmic and logic unit කියලා. එතකොට memory units. ඒ වගේ එක units වලින් එක දේවල් මේ කම්පියුටර් එකෙන් කරනවා. දැන් මොළයේ මේ කොටස් තියෙනවා. ඒ උදාහරණයකට Broca's area. Broca's area එකෙන් කරන්නේ මේ speech කතා කිරීම. දැන් ඒක Broca area එකට යම් කිසි damage එකක් වුණොත් ඒ පුද්ගලයාට කතා කරන්න බෑ. හරි. ඉතින් ඒකෙම තේරෙනවා මේ මොළය මැෂිමක් වගේ කියන එක තේරෙනවා. ළඟට අපි කියමු මෙතන mental functions are anger, jealousy, happiness, love, creative thinking, learning, common sense, address, etc. These mental functions we call mind. Now the question is whether our mind is a machine. When I say a machine, whether there's a very recognizable step-by-step physical process. දැන් මෙතන ඉතා වැදගත් මේ physical process එක අපි කතා කරන්නේ. මේ ආත්මයක් එහෙම දන්නේ.
මේක step by step වෙන්න ඕන. මොකද හැම step එකක්ම අපිට අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන. අපි දැනට තාක්ෂණය නැහැ එහෙම අඳුර ගන්න. නමුත් ඉදිරියට එහෙම තාක්ෂණය එයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. Now it is fair to say science has not recognized all the processes happening in the brain, but a lot has been learned in the last few decades. Based on that knowledge, we can ask the question of whether the mind is a step-by-step physical process, or in other words, it's a machine. හරි මේ දැනට තියෙන තාක්ෂණය අනුව අපි හැම ස්ටෙප් එකක්ම මේ මොළයේ ක්‍රියාකාරීත්වය හඳුනාගෙන නැහැ. නමුත් ඉදිරියට හඳුනා ගනී කියලා බලාපොරොත්තු වෙනවා. අපි බලමු මේ කම්පෙයාර් කරමු මේ AI network එකක් එක්ක. දැන් AI network එක artificial intelligence network එකක මුලින්ම වෙනවා inputs. මේ inputs ඇවිල්ලා ඊට පස්සේ යනවා hidden layer එකට. මේ inputs යම් කිසි දැන් inputs ඇවිල්ලා එම inputsම යනවා නම් එතන processing වෙන්නේ නැහනේ. ඒක අවශ්‍ය නැහැ. තේරුම් ගන්න. මේ එන්නේ inputs process වෙනවා. මේ input process කරන්නේ මෙතන මේ weighted average weighted function එක දානවා. ඒ weight වලට අනුව තව output එකක් එනවා මෙතන. මේක තමයි hidden layer. ඒක calculate කරන්නේ මේ weight එක times the input and b කියන්නේ bias function එක. මේව දාලා මේ ඔක්කොගෙම sigma එක ගන්නවා. මේ ඔක්කොම එකතු වුණා වෙන sigma එක ගන්නවා. ඊට පස්සේ ඒක යම් කිසි function එකකින් අර මොලේ මං කිව්වා වගේ යම් කිසි ක්‍රියාමාත්‍රයකින් මෙතන මේගොල්ලෝ use කරලා තියෙන ReLU function එක. තව ඒතකොට sigmoid ඒ වගේ වෙන functions තියෙනවා. ඊට පස්සේ මේ layer එක ගන්නවා. ඊට පස්සේ ඒ layer මේක කියන්නේ hidden layer එක. මේ layer එකට එම ක්‍රමයේම දාලා මේ එම equation එකම තියෙන්නේ. ඊළඟ second දෙමන layer එක ගන්නවා. එහෙමම අන්තිම layer මෙතන layers 10 ගණක් වුණත් තියෙන්න පුළුවන්. කම්පියුටර් එකේ බලවත්කම අනුව. ඊට පස්සේ අන්තිමට output එක ගන්නවා. output එක අපි compare කරනවා training data එක. ඒ කියන්නේ training data කියන්නේ අපි දන්න දේවල්, දන්න answer. ඊට පස්සේ ඒ දෙකේ අතර වෙනසට කියනවා loss එක කියලා. ඒතකොට ඒ loss function එක දාලා අපි අපේ weights අපි වෙනස් කරනවා. ඒක කියන්නේ updating the weights. ඒතකොට මේකට කියන්නේ back propagation. හරි. දැන් මේ ක්‍රියාවලියම තමයි මොලේත් වෙන්නේ. මොලේත් ඉන්පුට් එකක් එනවා යම් කිසි ක්‍රමයකින් ඒ ඉන්පුට් එක ඊළඟ ලේයර් එකට යනවා වෙනස් වෙලා. ඒ වෙනස් වීම වෙන විදියට තමයි ෆන්ක්ෂන් එක කියලා කියන්නේ. උදාහරණයකට x අරගෙන x ස්ක්වයර්ඩ් කරොත් ෆන්ක්ෂන් එක x ස්ක්වයර්ඩ්. උදාහරණයක් 3 x ස්ක්වයර්ඩ් කරාම 9 වෙනවා. 4 x ස්ක්වයර්ඩ් කරාම 16 වෙනවා. ඒ ආකාරයට යම් කිසි ෆන්ක්ෂන් එකක් මගින් මේ එන ඉන්පුට් එක වෙනස් වෙනවා. ඊට පස්සේ එම තවත් ෆන්ක්ෂන් එකක් වගේ ඊළඟ ඉන්පුට් ඊළඟ ලේයර් එකක් වෙනස් වෙනවා. එමෙම ලේයර් එක වෙනස් වෙලා ගිහිල්ලා ඒ අන්තිමට මේ ආකිටෙක්චර් එකම තමයි මොලේ කියන එක අපි පස්සේ පැහැදිලි කරන්න මම බලාපොරොත්තු වෙනවා. අපි දැනට දැනගන්න ඕන ඉන්පුට්ස් එනවා weights මාර්ගයෙන් මේ ඊළඟ ලේයර් ගන්නවා. ඊට පස්සේ ඒක ෆන්ක්ෂන් එක මාර්ගයෙන් වෙනස් කරනවා. ඊට පස්සේ එම ක්‍රමයේම ඊළඟ ලේයර් එකට යනවා. එමෙම අන්තිම ලේයර් එකට ගිහිල්ලා ඊට පස්සේ ට්‍රේනින් data එක compare කරලා ආපහු weights අපි back propagate කරනවා. හරි ඊට පස්සේ අලුත් weights අරගෙන තමයි ඊළඟ input එක process කරන්නේ. මේකම තමයි මොලේ වෙන්නේ කියලා අපි පස්සේ සාකච්ඡා කරමු. මොලේ මැෂින් එකක් කියන එක දැන් ක්‍රමයෙන් ඔබට පැහැදිලි විය යුතුයි. ඊළඟට අපි බලමු මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා conscious mind and the unconscious mind. උදාහරණයක් හැටියට ඔබ ගමන් කරනවා නම් ඔබ හැම හිතන්නේ මම දැන් දකුණු පය ඉදිරියට දැම්ම. මම දැන් වම් පය ඉදිරියට දැම්ම. muscle movements ඒවා ඔක්කොම ඉබේ වෙන්නේ. ඒක තමයි unconscious mind. When a person decides to go to work in the morning, that decision to go to work was done by the conscious mind. මම උදේට වැඩට යනවා නම් ඒ වැඩට යන්න තීරණය ගන්න ඒක conscious mind. When you're talking to a friend, if he says, let's have a drink, when you would plan in your head whether there is anything more important to do. Based on your situation at that moment, you would make a decision to sit down for a drink or not. This is a conscious process.
And then there's the unconscious process. When a person is walking, muscles in the body needs to be controlled by the brain. අපි ඇවිදිනකොට අපේ කකුලේ තියෙන muscles move වෙනවා. ඒ muscles මොනවද කියලාවත් අපි දන්නේ නැහැ. muscle 10 ගාණක් තියෙනවා. The brain portion that controls the muscle when walking is known as the cerebellum. This is an unconscious process. Also, our heart muscles are controlled by the brain and are totally unconscious process. හරි ඉතින් මේ conscious එකයි unconscious එකයි කියලා දෙයක් තියෙනවා. දැන් සමහර දේවල් දෙකටම වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් ඇරෙට there is no question that control of muscles during walking by the brain portion known as the cerebellum is an algorithmic process. The මේක algorithmic. උදාහරණයකට අපි ඇවිදිනකොට මේ cerebellum එකෙන් signals යවන muscles වලට muscles ඒ අනුව muscles move කරනවා අපේ අටසැකිල්ල අපි ඉදිරියට යනවා. මේක මේ අපි දන්නේ නැතුව ඉබේම වෙන්නේ ඒක algorithmic process එක. The brain would send electrical signals to muscles exactly how to move around. It is pure machine-like. Now the question is the conscious process. When we plan for the future, is it a machine, like an algorithmic process, or there is an unknown element there? Are the conscious processes are algorithmic? This is the big question we would discuss during the series. එතකොට සමහර grey area තියෙනවා. අපි ගමු උදාහරණයක් ඇරෙට මේ කවුරු හරි drink එකක් ගමු කියලා කිව්වොත් අපි plan කරනවා. දැන් තව දෙයක් තියනවාද කරන්න ඒ වගේ. ඒතර ඒක algorithmic ද කියන ප්‍රශ්නේ එනවා. හරි. ඒතකොට and then තව දෙයක් තමයි මේ අපේ මනසේ වෙන anger කියන්නේ තරහ යෑම, jealousy ඒ වගේ දේවල්. ඒවත් machine like processes ද එහෙම නැත්නම් එතන වෙනත් දෙයක් තියෙනවද කියන එක අපි සාකච්ඡා කරනවා ඉදිරියට මෙම course එක බලාපොරොත්තු. බොහොම ස්තුතියි සවන් දුන්නා.